ගැහැණු ළමයි ආසයි එයාලා ආදරේ කරන පිරිමි ළමයා එයාලට ආදරේ කියනවට. ඒ පොළඳ ගෑනු ළමයිට ඒ වචනෙත් ඇති හරි හරියට සැනසෙන්න. ඉතින් දවසක් දා ඒ වගේ ලස්සන පුංචි ගෑනු ළමයෙක් එයා ආදරේ කරන පිරිමි ළමයාගෙන් මෙන්න මේ වගේ දෙයක් අහනවා. බබා ඔයාට කොහොමද මාව දැනෙන්නේ? මේ ආදරණීය බොළඳ ගෑනු ළමයි හරි ආසයි එයාලා ආදරේ කරන පිරිමි ළමයාගෙන් පුංචි පුංචි ලස්සන ප්‍රශ්න අහලා ඒ පිරිමි ළමයා දෙන උත්තර වලින් ලස්සන වචන වලින් එයාලගේ හිත පුරව ගන්න. එයාලගේ හිත සනස ගන්න. ඉතින් මේ පිරිමි ළමයාත් හරිම ආදරණීයයි. මොකද්ද දන්නවද ඒ ගෑනු ළමයාට මේ පිරිමි ළමයා දුන්න උත්තරේ කියලා? මේ පිරිමි ළමයා මේ ගෑනු ළමයාට කියනවා ඔයාගේ ආදරේ මට දැනෙන්නේ අම්මා කෙනෙක්ගේ ආදරේ වගේ කියලා. ඒ පුංචි ගෑනු ළමයාගෙන් මේ ආදරණීය පිරිමි ළමයාට තමා මේ තෑග්ග. තෑග්ගක් නෙමෙයි ඒක ආදරයක්. ඉතින් ඔයාලත් ඔයාලගේ ගෑනු ළමයාට පුළුවන් හැම වෙලේම ආදරේ කියන්න. හිත සැනසෙන එක වචනයක් කියන්න. ඒ පුංචි බොළඳ ආදරණීය.